Hi guys, what's up? What's up කියන්නේ? මොකද වෙන්නේ? ඔතට මොකද වෙන්නේ? Right. ඔන්න සුපුරුදු පරිදි අපි අදත් ඇවිල්ලා ඉන්නවා Slow Motion Sri Lanka YouTube channel එක. ඔස්සේ ඔයගලන්ට සරලව, ඉතාමත්ම සරලව ලේසියෙන්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න කොහොමද කියන්න අලුත්ම lesson එකක් අරගෙන short and sweet lesson එකක්. ඉතින් හොඳට මෙතෙන්ට දාගමු මේ පුංචි දේ. Right? ඉතින් අපි දන්නවා ඔයාලා දන්නවා විනාඩි 10 lesson එකක් තමයි අපි මේකේ ඔයගලන්ට කියලා දෙන්නේ short and sweet විදියට. Right? අපි start කරා. දැන් අපි බලමු අද මොනවද කතා කරන්න කියලා. බයයිද? කොහෙත්ම නෑ. බය කියන දේ ඔයාලා ළඟ දැන් නෑ. ඔයාලා දැන් ඇවිල්ලා ඉන්නේ මොකටද? ඉංග්‍රීසි ඉගෙන ගන්න. එහෙම නේද? බය වෙලා මේකට යනවද? නෑ. මොලේට යන්නේ නෑ. මේ කියලා දෙන කිසි දෙයක් ආගම මොලේට යන්නේ නෑ. ඔයාලගේ හිතේ චකිතයක් තිබුණොත් ඔයගොල්ලෝ රිලැක්ස් මයින්ඩ් එකකින් මේක අහගන්න. මොකක්ද අද කතා කරන්නේ? අපි මේ වෙනකොට කතා කරගෙන ආව සරල වර්තමාන කාලය ගැනනේ. ඒ කියන්නේ සරලවම මම ඔයගොල්ලන්ට ඉගවන්නලා තියෙන්නේ සරල වර්තමාන කාලයට අදාළව අද මම කියලා දෙන්නේ ප්‍රශ්නාර්ථය. ප්‍රශ්න අහන්නත් එපා නේද? ප්‍රශ්න අහන්නත් ඕනේනේ. ඉතින් මම කතා කරා කලින් අර හිතට දැනෙන හිතින් කරන ක්‍රියාවන් තියෙනනේ කැමති, ලයික්, ඒ වගේ නෝ, දන්නවා කියන එක අපිට අතින් පෙන්වන්න බෑ. හිතේ දන්න එකක් නේද? ඉතින් ඒවත් එක්ක කොහොමද අපි ප්‍රශ්න හදන්නේ කියලා තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා බහුවචන ගණයට වැටෙනවා I. අපි මෙතන වෙන් කරමු I, we, you, they. right? මේගොල්ලෝ බහුවචන ගණයට. බහුවචනයට මොකද්ද එන්නේ ප්‍රශ්නයක් අහනකොට do තමයි භාවිතා වෙන්නේ. right? හැබැයි මේක පටලව ගන්න එපා ළමයි. do කියලා verb එකක් එහෙමත් නැත්නම් ක්‍රියාපදයක් නම් තියෙනවා. පැටලෙනවද? මේවට අපි කියනවා උපකාරක ක්‍රියාපද. මෙයා උපකාර උදව්වක් කරගන්නවා මොකටද? ප්‍රශ්නයක් හදන්න. මෙයාලා උදව්වක් කරගන්නවා ප්‍රශ්නයක් හදන්න. ඒ කියන්නේ මෙයාලා ස්ථිරවම ඉන්නවා. මේක වෙනස් එකක්. මෙහෙම එකකුත් තියෙනවා. මේක ඇවිල්ලා අපි රන් දුවනවා වගේ do කරනවා. එච්චරයි. මෙයා වයින් කරන්න. මෙන්න මේ විදිහට මෙයා මෙතනින්ම එළියට දැම්මා. right? හරි. ඊට පස්සේ ඒක වචනයට බලමු. he, she, it ඕනම නමක්. ඔයා කවුද? කමල්ද? right. කමල්. ඔයා කවුද? සමිත්ද? right. සමිත්. ඔන්න ඒ වගේ ඕනම නමක් එක්ක අපි ප්‍රශ්නයක් අහනකොට මුලට යොදන්නේ මොකද්ද? මේ උපකාරක පද. උදව්වකට ආපු පද දෙකක්නේ. ඉතින් මෙයාලව අපි භාවිතා කරනවා වාක්‍යය ඉස්සරහට දාන්න. මොකද්ද අපි කරන්නේ? මෙයාලා දෙන්නව ඉස්සරහට ගන්නවා. සිම්පල් නේ? සරලයිනේ? මම හිතනවා තේරුණා කියලා. පුංචි දෙයක්. රිලැක්ස් මයින්ඩ් එකකින් අහගෙන ඉන්න හොඳින්ම. ඉරේස් කරන්න යන්නේ ඒක වචනයට කියන්නේ කරන කෙනා මෙයාලා බහුවචන ගණයට I උනාත් I කියන්නේ මම වල දන්නවනේ we කියන්නේ අපි මුලින් කතා කරලා තියෙනවානේ. ඉතින් මේ බහුවචනයත් එක්ක do ඒක වචනයත් එක්ක does මොකද පාඩම? do does පාඩම යන්නේ අද. මේක ලියා ගන්න ඕන සරලවම ලියා ගන්න. හැමදාම එකම තැන ඉන්න ඕනේ නැහැ. මේක ලියා ගත්තාම ලේසි විදියට. right. do does අපි මේ විදියට ඉරේස් කළා. අපි දැන් යමු ප්‍රශ්න හදන්නේ කොහොමද කියලා. උපකාරක පද දෙකක් කියලා මම කිව්වා do does කියන්නේ නේද? right. වාක්‍ය මුලට දානවා වාක්‍ය මුලට. දැන් මේක ප්‍රශ්නයක්නේ. ඒ නිසා අපි දානවා මෙයා මුලට do. ඊට පස්සේ subject. බයයිද මේ වචන වලට? නෑ. subject කියන්නේ ක්‍රියාව කරන කෙනා. ඊට පස්සේ මේ දෙක අපි ගමු ඉස්සෙල්ලම. subject ඊට පස්සේ මෙතනට verb. subject verb. right? අපි කියව මේ හිතින් කරන ක්‍රියා ගැන. verb කියන්නේ ක්‍රියාපදයක් නේද? එතකොට හිතින් කරන ක්‍රියා ගැන තමයි අපි කතා කරන්නේ. මොනවාද? like, කැමති, love, ආදරය. ඊට පස්සේ know, දන්නවා. right? believe, විශ්වාස කරනවා. trust, විශ්වාස කරනවා. appreciate,
අගය කරනවා. මෙන්න මේ වගේ verbs තමයි හිතින් වෙන verbs. ක්‍රියාවන් ගැන අපි අද ප්‍රශ්න හදන්න හිතුවා. මේ ගොඩක් වෙලාවට අපිට භාවිතා වෙනවා. ඉතින් මම හිතුවා මේක ඔයගලන්ට මුලින්ම ගේන්න ඕනේ කියලා. right? මේ ළමයි do එකයි does එකයි ප්‍රශ්නයක් හදනකොට ඉස්සරහට එනවා. ඔයගොල්ලෝ දැන් දන්නවා. ඔයගොල්ලෝ relax mind එකකින් ඉන්නේ නේද? හරිම සැහැල්ලුවෙන් ඉඳගෙන තමයි මේක enjoy කරලා අහන්නේ. මේ බලන්න do does ප්‍රශ්න හදනකොට අර උදව් වෙන දෙන්නනේ. උදව් වෙන දෙන්න ගත්ත ඉස්සරහට. ඊට පස්සේ මේ ක්‍රියාව කරන අය කවුද? I, we, you they ඒ කට්ටිය නේද? ඉතින් ඒගොල්ලන්ව මෙතෙන්ට දානවා. අර අපි මෙතන ලිව්වේ like, no, appreciate ඒ වගේ ක්‍රියාවන් ටික දානවා. right. අපි දන්නවා එතකොට මේ do එකත් එක්ක බහුවචන කරන්නෙක් ඉන්න ඕන. does එකත් එක්ක ඒකවචන කරන්නෙක් ඉන්න ඕන. කවුද ලව් කරන්නේ? ඇයද? මමද? මම නම් do, ඇය නම් does. අපි ප්‍රශ්නයක් හදලා බලමු. ඔයා මට ආදරේද? ඔයා මට ආදරේද? අපි කොහොමද ලියන්නේ කියලා බලමු. ඔයා මම සිංහලෙන් ලියන්නම්. ඔයා මට ආදරේද? අපි අහනවානේ මැසේජ් එකක් දාන්න අදම. කොහොමද දාන්නේ? ඔයා නම් කොහොමද දාන්නේ? ඔයා කියන්නේ බහුවචන කරන්නෙක් නේද? එහෙනම් do දානවා. do. මෙන්න ඔයා. ඇයි බබෝ මේ කරන කෙනා දෙවණියට දානවනේ. do එක you. do you ආදරේද කියලා අහනවා. දැන් මේ කරන කෙනා දැම්ම කරන දේ මොකද්ද කරන්නේ? ආදරය. එතකොට do you love? මේක වෙනස් වුණාද? do you love me? ඔයා මට ආදරේද? do you love me? right. එතකොට අපි කියන්න පුළුවන් මෙහෙම. yeah. yeah. can yes. I love you. අපි කලින් එකට ගත්තනේ. yeah. I love you. yeah. මමට ආදරේ. ඊට පස්සේ අපි ගමු එක වචනයක්. ඔයා යාළුවගෙන් අහනවා ඇය මට ආදරේද? කවුද ඇය? ශානිද? right. අපි ශානි ඔයාට ආදරේද කියලා ඔයා යාළුවගෙන් කොහොමද අහන්නේ කියලා බලමු. ශානි මට ආදරේද? ආදරේ කියලා අපි ගත්තනේ නේද? කැමතිද? කැමතිද? එතකොට මේ කරන කෙනා ඒක වචනයිනේ. සිම්පල් සරලව අහගෙන ඉන්න. ශානි. එතකොට ඒක වචන නම් අපි දාමු does. මේ කරන කෙනා මෙයා යාළුවනේ. අපි දෙන්නට අපිට මේක කරගන්න ප්‍රශ්න අහන්න එන යාළුව දෙන්නේ. ඉතින් බය වෙන්න දෙන්න යාළුවෝ. හරි. ඊට පස්සේ does ශානි මෙන්න ස්ට්‍රක්චර් එක උඩ තියෙනවා verb එක. මොකද්ද? මොකද්ද කරන්නේ? කැමතිද? ප්‍රශ්නේ. කැමති නම් like නේ. හරි. does ශානි like? මෙතන වෙනස් වුණාද? මෙතෙන්ට s එන්නේ නැහැ ළමයි. ඇයි ඒ? මෙතෙන්ට අපි ඒක වචනේ අඟවල ඉවරයි. ඒ නිසා මෙතෙන්ට s එකක් එන්නේ නැහැ. සිම්පල් නේ. මෙහෙ කොහෙත්ම වෙනස් වෙන්නේ නැහැ. මෙන්න මේ යාළුව දෙන්න ඉස්සරහට දැම්මා. වාක්‍ය ඇදුවා. ඉස්සරහට දැම්මා. මේ වාක්‍ය ඇදුවා. ඒතකොට දැන් ශානි ගැන මම කිව්වා. අපිත් දැන් ගොඩක් අය කැමති ශානි මට ආදරේද කියලා අහන්නනේ. නැත්තම් හිතයි ආදරේ ගැන ලිව්වේ නැහැ කියලා නේ. ශානි මට ආදරේද? does ශානි love me? does ශානි love me? loves me කියන්නේ මොකද මේකේ ඒක වචන හංගවල තියෙනවා මෙතනින්. එතකොට අර අපි කලින් කිව්වා වගේ loves කියන එක අපි කියනවද? නෑ. loves කියන එක අපි කියන්නේ නෑ. ඔයා මාව දන්නවද? දැන් මම මගේම ප්‍රශ්නයක් අහනවා මෙහෙම. මම ඔයාව දන්නවද? do I know you? මම මගේම ප්‍රශ්නයක් අහන්නේ. දැන් කෙනෙක් ඇවිල්ලා කියනවා ඔයාට මාව මතකද? හරිද? ඔයා මාව දන්නවද? do you know me කියලා මගෙන් අහනවා. ඊට පස්සේ මම මගේම ප්‍රශ්නයක් අහනවා. මම ඔයාව දන්නවද කියලා. එයාගෙන් අහනවා මම ඔයාව දන්නවද කියලා. කොහොමද අහන්නේ? මම නම් අයිනේ do I මේ I කියන එක කොහෙ ලිව්වත් මේ මම කියන එකට I කැපිටල් ලියන්න. do I know you? do I know you? මම ඔයාව දන්නවද කියලා අහනවානේ. right. අරයා අහනවා do you know me? ඔයා මාව දන්නවද? ඒකත් මේකටම අදාළ ප්‍රශ්නයක්. මොකද්ද? do you? ඔයා මාව දන්නවද? do you
know me? Do you know me? ඔයා මාව විශ්වාස කරනවද? Do you believe? ඔයා මාව විශ්වාස කරනවද? ටෙක්ස්ට් මැසේජ් එකක් දාන්නකො. ප්‍රැක්ටිකලි අපි මේ ඉංග්‍රීසි ගමු. ප්‍රැක්ටිකලි ගත්තොත් තමයි ඔයාගේ මෙතෙන්ට යන්නේ. නැත්තම් මේ ලෙසන් එක ඉගෙන ගත්තා. ඔයාලා ඇතෑරියා. එහෙම කරනවද? නෑ. ඔයාලා ප්‍රැක්ටිකලි මේක කරන්න. ඔයාගේ ගර්ල්ට, බෝයිට, ඔයාගේ මේ ළඟම ඉන්න අයට දාන්න. අම්මට දාන්න. අම්මා ඔයා මට ආදරෙයිද? එහෙම කියලා අහන්න පුළුවන්. එතකොට ඔයා මට ආදරෙයිද කියන එක ඒ අදාළ කෙනාගේ නම දාලා කියන්න පුළුවන් නේ. right. Time is over. ගිහිල්ලා එන්නම්. Bye bye.